What's up guys? CL Fitness අද මම කතා කරන්නේ අප බොඩි වර්කවුට් එකක් කොහොමද කරන්නේ හරි විදියට ටෙක්නික්ස් හැමදේම මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එහා පැත්තේ notification එක click කරන්න. එහෙනම් guys අපි වීඩියෝ එකට යමු. අද මම කතා කරන්න යන්නේ අප බොඩි වර්කවුට් එකක් කොහොමද ඕගනයිස් කරන්නේ කියලා. මම මේ වීඩියෝ එකෙන් ඔයාලට science studies උත් වගේම ඇනටොමිකලි අන්ඩර්ස්ටෑන්ඩ්යක් එක්ක තමයි මම ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ. ඔයාලා සාමාන්‍යයෙන් මේ වීඩියෝ එකේ තියෙන විදිහටම ගයිඩ්ලයින්ස් ෆලෝ අප් කරන්න. ඔයාලගේ මසල් ඉම්බැලන්ස් තියෙනවා නම් ගොඩක් මේ වීඩියෝ එකෙන් ඔයාලට ඒ ඉම්බැලන්ස් තියෙන මසල්ස් ඔක්කොම ඩෙවලොප් කරා ගන්න හැකියාවක් තියෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. එහෙනම් guys අපි වීඩියෝ එකට යමු. incline chest press එකේදී අපිට මේන්ලි ටාගට් මසල් එක තමයි අපර් චෙස්ට් කියන මසල් එක. මේකෙදී අපිට ඩම්බල්ද හොඳ බාබල්ද හොඳ කියලා අපි බලමු. සාමාන්‍යයෙන් මේක ඩම්බල්ස් වලින් කරනවා නම් තමයි ඔයාලට ගොඩක් ඉෆෙක්ට් එකක් බලා ගන්න පුළුවන් ආයේ චෙස්ට් එකේ. ඒ ගැන වැඩිදුර විස්තර දැනගන්න ඕන නම් මම චෙස්ට් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක අනිවාර්යෙන් ගිහලා බලන්න. මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න. අනිවාර්යෙන් මේක ගිහලා බලන්න. අපි බලමු ඉන්ක්ලයින් ඩම්බල් ප්‍රෙස් එකේදී අපේ බෙන්ච් එක ඇන්ගල් කරන්න ඕනේ කොච්චරද කියලා අපි බලමු. 30 degrees වගේ තියාගත්තම ඇති. එතකොට ඔයාගේ අපර් චෙස්ට් කියන මසල් එකේ හොඳ ඇක්ටිවේෂන් එකක් බලා ගන්න පුළුවන්. chest supported row අපිට මේකෙදි බලා ගන්න පුළුවන් ඔයාගේ back muscle එකේ හොඳ ඇක්ටිවේෂන් එකක් තියෙනවා කියලා. ඒක ස්ටඩි එකක් කරලා තියෙනවා. ඒකෙදි අපිට බලා ගන්න පුළුවන් ඔයාගේ chest supported row කියන exercise එක කරද්දී rhomboid කියන muscle එක ඇක්ටිවේෂන් එක වැඩි කියලා. මගේ එක්ස්පීරියන්ස් එක අනුව ඔයාට මේ එක්සයිස් එක ඇත්තටම හොඳ එක්සයිස් එකක්. මොකද මේ එක්සයිස් එකේදී ඔයාගේ බැක් මසල් එක හොඳට වර්ක් වෙනවා කියලා මට බලා ගන්න පුළුවන්. මගේ එක්ස්පීරියන්ස් එක පර්සනල් එක්ස්පීරියන්ස් එක අනුව. ඒ වගේම තමයි ඔයාට බෙන්ඩ් රෝ කියන එක්සයිස් එකක් කරන්න පුළුවන්. ඒකෙදිත් ඔයාට බැක් කියන මසල් එකේ හොඳ ඩෙවලොප් එකක් බලා ගන්න පුළුවන්. ඒක ස්ටඩි එකක් කරලා තිනවා. ඒ ස්ටඩි එකෙන් අපිට බලා ගන්න පුළුවන් රෝවින් කියන එක්සයිස් වලදී වැඩියෙන්ම මසල් එකේ growth එකක් බලා ගන්න පුළුවන් bend row කියන exercise එකේදී. high to low involvement එක වැඩි නිසා අපිට ඒක බලා ගන්න පුළුවන්. overhead press කියන මේ exercise එකේදී ඇත්තටම හොඳ shoulder muscle develop එකක් බලා ගන්න පුළුවන්. මේකෙදි ඔයාගේ anterior deltoid කියන muscle එක තමයි activate වෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. මම ඊට කලින් shoulder ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ගිහලා බලන්න. මම මේ වීඩියෝ එකේදී A to Z මම කතා කරනවා ෂෝල්ඩර් එකක් කොහොමද ඩෙවලොප් කරන්නේ කොහොමද එක්සර්සයිසස් හැමදේම මම කතා කරනවා. අනිවාර්යයෙන් ගිහලා බලන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ පල්ලෙහා ලින්ක් එක දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒක ගිහලා බලන්න. pull ups and leg pull up. හරි අපිට මේකෙදි බලා ගන්න පුළුවන් ඔයාගේ back කියන muscle එකේ activation එක වැඩි කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒක ස්ටඩි එකක් කරලා තියෙනවා. ඒ ස්ටඩි එකෙන් අපිට බලා ගන්න පුළුවන් leg pull down වලට වඩා pull ups කියන exercise එකේදී ඔයාගේ bicep involvement එක වැඩි කියලා අපිට බලා ගන්න පුළුවන්. තව රිසර්ච් එකක් කරලා තියෙනවා. අපිට ඒකිනුත් බලා ගන්න පුළුවන් 25% වගේ ඔයාගේ back එකේ activation එක වැඩි pull ups වලදී leg pull down වලට වඩා කියලා අපිට පෙන්නලා තියෙනවා. මම මීට කලින් pull ups ගැන in details වීඩියෝ එකක් කරලා තියෙනවා. A to Z කතා කරලා තියෙනවා. ඒ වීඩියෝ බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ගිහලා බලන්න. මම ඒකේ link එක description එකේ පල්ලෙන් දාලා තියන්න. අනිවාර්යයෙන්ම මේ ගිහලා ඒ වීඩියෝ එකත් ගිහලා බලන්න. incline dumbbell curl මම bicep වලට තෝරගත්තේ incline dumbbell curl. අපි බලමු ඇයි මම ඒක තෝරගත්තේ කියලා. එක ස්ටඩි එකක් කරලා තියෙනවා. ඒ ස්ටඩි එකෙන් අපිට බලා ගන්න පුළුවන් incline dumbbell curl වලදී සම්පූර්ණයෙන්ම ඔයාගේ bicep කියන muscle එකේ activation එකක් තියෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. මගේ ඔපිනියන් එක තමයි මේකෙදි ඔයාගේ long head කියන bicep muscle එක තමයි activation එක වැඩි කියලා අපිට බලා ගන්න පුළුවන්. incline overhead tricep extension අපි බලමු incline bench එකේදී tricep extension කියන exercise එක මම තෝරගත්තේ ඇයි කියලා අපි බලමු. මේකෙදි ඔයාගේ long head කියන muscle එක තමයි activate වෙන්නේ කියලා අපිට බලා ගන්න පුළුවන්. මම මීට කලින් tricep වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකෙදි මම in details හැම exercise ඒ කියන්නේ triceps ගැන මොකද්ද ඔයාලට හොඳ exercises මොනවාද කියලා මම ඒක ගැන කතා කරලා තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්න. මම description එකේ පල්ලෙහාන් link එක දාලා තියන්න. අනිවාර්යයෙන්ම
දැන් බලලා නැත්නම් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. එතකොට ඔයාට ගොඩක් ලොකු අයිඩියා එකක් ගන්න පුළුවන්. සිම්පල් අපර් බොඩි වර්කවුට්. ඔයාට මේ තියෙන විදිහට කරන්න පුළුවන්. ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයා එක රිසර්ච් එකක් කරලා තිනවා. ඒකෙදි අපිට බලා ගන්න පුළුවන් isolate exercise වලදී ඔයාගේ muscle growth එක අඩුයි කියලා. හැබැයි compound movements වලදී ඔයාගේ muscle growth එක වැඩි කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒක නිසා අනිවාර්යයෙන්ම compound movements කරන්න. ඔයා බිගිනර් කෙනෙක් නම් ඔයා මේ දාන විදියට කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ අපර් බොඩි ඩේ එකට මේ විදියට ඔයා ඇඩ් කරාගෙන මේ එක්සර්සයිසස් ටික දිගටම කරන්න. ඔයාගේ මසල් එකේ growth එක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ යම් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ඔයාගේ නදන්න යාළුවොත් එක්ක share කරන්න, like කරන්න, comment කරන්න, subscribe කරලා නැත්නම් මගේ channel එක දැම්ම subscribe කරන්න එහා පැත්තේ notification එක click කරන්න. And guys, see you on the next video. See you.